ආයිබෝන් ඉතින් ඔයාලා දන්නවා මේ හෙලකුරු කියන ඇප් එක. ඒක මුලින්ම රිලීස් වුණේ Android devices වලට. පස්සේ iOS devices වලට රිලීස් වුණා. ඉතින් ඒගොල්ලන්ට මුලින්ම පුළුවන් වුණේ කීබෝඩ් එකක් විදිහට අපිට සහාය ලබා දෙන්න. ඒ ටික කාලෙකින් ඒගොල්ලන්ට පුළුවන් වුණා මේක කීබෝඩ් එකක් කියන දෙයෙන් එහාට ගිහිල්ලා විවිධ සර්විසස් අපිට ලබා දෙන්න. උදාහරණයක් විදිහට දැන් අපිට පුළුවන් හෙලකුරු ඇප් එක හරහා online reload දාගන්න. ඉතින් මේ වගේ ගොඩක් සර්විසස් මේගොල්ලෝ ලබා දෙනවා. ඉතින් ඔයාලට හෙලකුරු එකේ අලුත්ම අප්ඩේට් එක ගන්න ඕන නම් App Store එකට හරි Google Play එකට ගිහිල්ලා හෙලකුරු කියලා සර්ච් කරලා අප්ඩේට් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඇප් එක ඕපන් කරගත්තට පස්සේ මේකේ තියෙන සර්විසස් බලා ගන්න. ඉතින් මෙතෙන්දි පල්ලෙහාට ගියාම මට මේ රීලෝඩ් කියන එක බලා ගන්න පුළුවන් මේ විදියට. ඉතින් මෙතෙන්දි data packages තියෙනවා, එතකොට voice packages තියෙනවා. දැන් අපිට රුපියල් 100ක් වගේ රීලෝඩ් කරගන්න ඕන නම් අපිට මෙහෙම ෆෝන් නම්බර් එක එන්ටර් කරා මෙහෙම දාන්න ඕන ගාන සිලෙක්ට් කරා ඊළඟට රීලෝඩ් කරන්න තියෙන්නේ. ඉතින් හොඳම දේ තමයි මෙයාලගේ මේ පේමන්ට් මෙතඩ් එක තමයි pay here කියන්නේ. ඉතින් මේ හෙලකුරු හදපු කම්පැනි එකේම තවත් කම්පැනි එකක් තමයි මේ pay here කියන්නේ. ඉතින් අපිට මෙහෙම Visa card සිලෙක්ට් කරගෙන ඉදිරියට ගිහලා පේමන්ට් එක කරගන්න පුළුවන්. එතකොට අපිට අපේ රීලෝඩ් එක එනවා. ඉතින් ඊට පස්සේ අපිට මේ ඇප් එක පාවිච්චි කරලා පුළුවන් live TV බලන්න. ඒ කියන්නේ අපිට channels ලංකාවේ channels තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ. සරණමාහිනි ITN ඒ වගේ channels තියෙනවා. එතකොට මේකේ තව තියෙනවා අපිට ඩික්ෂනරි එකක්. ඒ කියන්නේ අපිට හෙලකුරු ඇප් එක පාවිච්චි කරලා පුළුවන් මොකක් හරි වචනයක තේරුම බලා ගන්න. දැන් මේ හෙලකුරු ඇප් එකේ පල්ලෙහාට ගිහලා අපිට පුළුවන් මෙහෙම අරුත් කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඉතින් අරුත් කියන එකට ගිහලා අපිට හිතමු මොකක් හරි වචනයක තේරුම බලා ගන්න ඕන කියලා මම දෙන්නම් මෙතෙන්දී මඩ කියලා. එතකොට මෙන්න මේ විදිහට අපිට ඒකේ රිසල්ට් එක බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපිට රේඩියෝ channels වලටත් මේක හරහා සවන් දෙන්න හැකියාව තියෙනවා. ඉතින් ඊටත් එහාට ගිහින් මෙයාලගේ තියෙන දැන්වීම් කියලා එකක්. දැනටවත් අපි දන්නවා වෙබ්සයිට්ස් තියෙනවා අපිට ඕන දෙයක් විකුණ ගන්න පුළුවන්. වාහනයක් ඉඩමක් ඒ වගේ දෙයක්. ඉතින් හෙලකුරු ඇප් එක පාවිච්චි කරලා අපිට ඒ සර්විස් එක ලබා ගන්න පුළුවන්. මෙයාලගේ තියෙනවා මෙතන දැන්වීම් කියලා එකක්. ඒකට ගිහිල්ලා අපිට පුළුවන් මොන හරි දෙයක් සල්ලි දීලා ගන්න බලන්න. එහෙම නැත්නම් අපිට නව පළ කිරීමක් සිදු කරන්න. ඉතින් ඊටත් පස්සේ පුළුවන් අපිට මේ ඇප් එක පාවිච්චි කරලා නෝට්ස් දාගන්න. මේකේ තියෙනවා සටහන් කියලා එකක්. ඒකට ගිහිල්ලා අපිට කැමති නෝට් එකක් දාගන්න පුළුවන්. ඉතින් ඊටත් එහාට ගිහිල්ලා මේකේ තියෙනවා පසුබිම් කියලා එකක්. ඒ කියන්නේ අර ෆෝන් වලට දාගන්නේ wallpapers, lock screen එකට wallpapers. අපිට ඒවත් මේක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ හෙලකුරු ඇප් එකෙන් ලංකාවේ මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණ දවසට ලොකු සර්විස් එකක් කරනවා අපිට notifications ලබා දීලා. ඉතින් වර්තමානයේදී ලොකු ප්‍රශ්නයක් තියෙනවා කොරෝනා වෛරස් එක ගැන. ඉතින් මෙයාලා නිතරම අපිට ඒ වෛරස් එක ගැන අප්ඩේට්ස් දෙනවා ලංකාවේ මෙන්න මෙහෙම දේවල් වෙලා තියෙනවා කියලා. ඉතින් එයාලට ගොඩක් ස්තුතියි මේ කරන සේවාවට. ඉතින් මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න මගේ YouTube channel එකට follow කරන්න මාව Instagram එකේ.